අයිබෝවන් හෙළ රස වැඩසටහනට අදත් මං ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. අද මම හදන්න යන්නේ මිරිස් හොද්ද. මිරිස් හොදි කියලා කියනකොට අපි තවත් නම් වලින් මේක හඳුන්වනවා. කායම් හොදි කියනවා, තැඹුම් හොදි කියනවා. ඒක හදාගන්නේ කොහොමද කියලා තමයි මම ඔයාලට පෙන්වන්න හදන්නේ. ඉස්සර කාලේ අම්මලා බබෙක් හම්බුනහම ඒ අම්මට දුන්නා මේ තැඹුම් හොදි. එයාලා නම් කිව්වේ බබා හම්බෙච්ච බඩ හරියන්න දෙනවා කියලා තමයි. ඒකේ විද්‍යාත්මක පදනමක් කියලා නොදෙන හිටියත් සමහර විට කෑම රුචි ඇති වෙන හින්දා මේ තැඹුම් හොදි දෙන්න ඇති. අපිටත් කෑම අරුචිය තියෙන වෙලාවට මේ වගේ තැඹුම් හොදි ටිකක් හදලා බීලා බලන්නකෝ. එහෙම නැත්තම් බත් එකට දාලා කාලා බලන්න. හරිම රසයි. අපිට ඕනේ වෙනවා මේ තියෙන වතුර. තැඹුම් හොදි එක හදන්න ගත්තු වතුර පස්සේ මේක ප්‍රමාණය වැඩි කරනවා. වතුර ඕනේ. සුදු ලුණු මේ වගේ ගොඩක් ගන්න. සුදු ලුණු වැඩි වුණ තරමට රසයි. කරපිංචත් එහෙමයි. කරපිංචත් වැඩිපුර ගන්න. මේවා අඹරලා ගන්නේ අපි. මේවා දාපු තරමට තමයි රස. සතු ලුණු ගෙඩි 3-4ක් ඇති. අමු මිරිසුත් කරල් 3-4ක් ඇති. මේ තියෙන්නේ කුරුඳු පොතු. මේ තියෙන්නේ මුරුංගා පොතු. මුරුංගා පොතුත් මේකට නම් උවමනාම වෙනවා. බලටින් හොයාගන්න නැත්නම් නොදැම්මට කමන්නේ. එනට හොයාගන්න පුළුවන් නම් කොමරි වල දාන්න හොඳේ. උළුහාල්, ලුණු, අමු තුන පහ කිව්වහම මෙතන මම අරන් තියෙන්නේ සූදුරුයි කොත්තමල්ලි විතරයි. සූදුරු එක ප්‍රමාණයකට, කොත්තමල්ලිත් ඒ ප්‍රමාණයම දාලා. ඒ කියන්නේ ග්‍රෑම් 10ක් සූදුරු දැම්ම නම් කොත්තමල්ලි ග්‍රෑම් 10ක් දාලා කොටලා තමයි තියෙන්නේ අඹර ගන්න ලේසි වෙන්නේ. ගම්මිරිස්, ගොරක, සියඹල. මේ ගොරකයි සියඹලයි දෙකම මම ඔයාලට පෙන්වුවාට මේ දෙකෙන් එකක් තමයි භාවිතා කරන්නේ. ඒක මම හදන වෙලාවට ඔයාලට පැහැදිලි කරන්නම්කෝ. දැන් මම මේක හදාගන්න කොහොමද කියලා ඔයාලට පෙන්වන්න හදන්නේ. මේ ඇතිලිය ලිප අවුලවල නෑ තාම. ලිප්පත්තු කරන්න ඉස්සෙල්ලා මම මේ දාන්නේ. මේ දැම්මේ මුරුංගා පොතු, කුරුඳු පොතු, අමු මිරිස්, සතු ලුණු. මේ ටික මෙහෙම දාලා මේකට මම එකතු කරනවා තව තිය ලුණු. තී හැන්දෙකට පොඩ්ඩක් අඩුවෙන් ගන්න. ඒක රස අනුව දාගන්න. උළුහාලුත් තී හැන්දක් විතර දාන්න. උළුහාල් රසයත් මේකට ඕන වෙනවා. ඊළඟට මම මේකට එකතු කරනවා මේ විදිහට වතුර. ඔයාලගේ ඉන්නේ 5 දෙනෙක් නම් මේකින් මේ විදිහට කෝප්ප 5 මාරක් විතර දාන්න. මම මෙතන එකතු කරලා තියෙනවා වතුර කෝප්ප 3ක්. ඒ කියන්නේ 3 දෙනෙකුට විතර ඇති. මේකට මම දානවා මේ විදිහට අඹරගත්තු සුදු ලුණු, කරපිංච, ගම්මිරිස්, කොත්තමල්ලි සූදුරු. මේ ටික මම ඔක්කොම එකට අඹරලා මේ තියෙන්නේ. මේක මේ විදිහට එකතු කරනවා. මේකට නැවතත් මම වතුර කෝප්ප භාගයක් විතර එකතු කරලා මේක ඔක්කොම සෝදලා මේ විදිහට දානවා. දැන් මම මේ ගත්තු ප්‍රමාණය 3 දෙනෙකුට තමයි ගත්තේ. කියන්නේ කොත්තමල්ලි ග්‍රෑම් 10ක්, සූදුරු ග්‍රෑම් 10ක්, ගම්මිරිස් මේස හැඳි 1 හමාරක් විතර ගත්තා. මේවට අපි මිරිස් කුඩු දාන්නේ නැති නිසා ගම්මිරිස් විතරයි දාන්නේ. මිරිස් හොද්දි කිව්වට මේකට මිරිස් දාන්නේ නැහැ. හොඳේ. ඊට අමතරව මෙතන තියෙන මේ සියඹලා ගොරක. මම මේකට නම් දාන්න හදන්නේ ගොරක. මේ වගේ ගොරක අඩු 2ක් විතර වගේ දාන්න. මේ දෙකේ වෙනසක් තියෙනවා. සියඹලා දාන්නේ සාමාන්‍යයෙන් අපිට බඩ විරේක වෙන්න වගේ වුණා වුණාම සියඹල දාලා තැඹුම් හොද්දක් හදලා බීපුවාම බඩ විරේක තත්ත්වයක් ඇති වෙනවා. ගොරක දාන්නේ හුඟක් දුරටම කෑම රුචිය ඇති වෙන්න. ඉතින් ඔයාලගේ අවශ්‍යතාවයට ඒ දෙක වෙනස් කරගන්න පුළුවනි. මම සුදු ලුණු, ගම්මිරිස් එහෙම මිරිස් ගලේ අඹරලා තමයි ගත්තේ. ඔයාලට මිරිස් ගලක් නැත්නම් මේ වගේ වංගෙඩියක කොටලා ගන්නත් පුළුවනි. නැත්නම් බ්ලෙන්ඩර් කරලා ගන්නත් පුළුවනි. චුට්ටක් හීනියටම අඹරලා ගන්නවා නම් තමයි හොඳ. දැන් අපි මේක ලිප අවුලවලා
විනාඩි 5ක් විතර වගේ තඹලා ගමු. එතකොට තැඹුම් හොඳ ලෑස්ති. මේ විදිහට මේ තැඹුම් හොද්ද නගලන්නකෝ. පින නද්දදා උතරනවා. කැරැල්ලේ ඉතරේ මේ විදිහට හැඳි ගන්න නැත්නම් අපි දාපු 3-5 ටික මේ වටේට අල්ලන්න බලනවා. ඒ නිසා විනාඩි 5ක් විතර ඇතුළත මේක හැඳි ගා ගන්න ඕනේ. හොඳේ. දැන් මේ විදිහට මේ විනාඩි 5ක් රත් තුන තැඹුම් හදීක තමයි මේ තියෙන්නේ. මේක තව චුට්ටක් නටනකන් ඉඳලා බාගත්තනම් මේ මිරිස් කෑලි, ළූණු කෑලි තැඹෙන්න තිබුණා නම් ඇති. මේක ඉදෙන්න දේවල් නැහැනේ. ඒ නිසා ගොඩාක් උයා ගන්න ඕනේ නෑ. මේ බලන්න හොඳට නටනවා. ඉතින් ගින්දර චුට්ටක් අඩු කරමු අපි. ඊට පස්සේ වල කෑමට ගන්නේ බත් එක්ක නම් මේක මෙහෙමම කෑමට ගන්න. මේ ළූණු මිරිස් ඔක්කොමත් එක්ක බත් එකටම බෙදා ගන්න. නැතුව ලැබීමට ගන්නව නම් මේ උඩ තියෙන මිරිස් කෑලි, පොරක, ඒ වගේ රතු ළූණු වගේ දේවල් පෙවෙනකොට චුට්ටක් අකමැති අය ඉන්නවනේ. ඒ නිසා ඒවා අයින් කරන්න. අයින් කරලා හැබැයි අරගත්තු කොත්තමල්ලි කුඩු එහෙම ඒවා අයින් කරන්න එපා. මේ ලොකු කෑලි විතරක් මේ වගේ අයින් කරන්න. අයින් කරලා බීමට දෙන්න. ඉතින් ඔයාලා රස විඳලා බලන්නකෝ හදලා. මේ තියෙන්නේ මම හදපු මිරිස් හොදි නැත්නම් තැඹු තැඹු හොදි. ඉතින් ඔයාලා ඔයාලට කෑම අරුචිය හැදුන වෙලාවක ඉක්මනින්ම හදාගන්න පුළුවන් මේ වගේ තැඹු හොදක් හදලා කාලා බලන්නකෝ. තවත් මේ වගේ වීඩියෝකින් ඔයාලා තවත් දවසක හමු වෙන්න. ඒ අතරෙදි ඔයාලා මේ වැඩසටහනට කැමති නම් ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. අපේ ලංකා ටිප් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්නකෝ. මේ වගේ තවත් වීඩියෝ ගොඩක් ඔයාලට බලන්න පුළුවන්. ඉතින් අයබෝවන්. සැමටම සුබ දවසක්.